Welcome back to my channel. ඔන්න වෙනදා වගේම අදත් අලුත් ස්නැක් රෙසිපි එකක් අරගෙන ආවේ. මේ ස්නැක් එකත් ඔයාලට ගොඩාක් ලේසියෙන් තේ වෙලාවට හදාගන්න පුළුවන්. මම මේ ස්නැක් එක හදාගන්න අරගෙන තියෙන්නේ පිටි ග්‍රෑම් 150කින් මම ස්නැක් 12ක් හදාගෙන තියෙනවා. ඔයාලට මේ ප්‍රමාණය පිටි අඩු වැඩි කරලා ගෙදර ඉන්න ප්‍රමාණයට ස්නැක් හදාගන්න පුළුවන්. වීඩියෝ එකට යන්න කලින් මගේ channel එක subscribe කරලා නැත්නම් මගේ channel එක subscribe කරන්න. ළඟ තියෙන පොඩි bell icon එකත් click කරන්න. එතකොට මේ වගේ වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට බලා ගන්න පුළුවන්. මේ වීඩියෝ එකටත් කැමති නම් like එකක් දෙන්න, comment එකක් දාන්න. අනිත් අයටත් බලන්න share කරන්න. අපි දැන් බලමු කොහොමද මේ snack එක හදාගන්නේ කියලා. මම මෙතන පිටි කෝප එකක් ගන්නවා. ලුණු පොල් තෙල් මේස හැඳි දෙකක් එකතු කරනවා. එකතු කරලා මේක අතේ ඇලෙන්නේ නැති ඩෝ එකක් විදිහට අනා ගන්න ඕනේ. වතුර ටික ටික එකතු කරලා පිටි ටික අනා ගන්න. වතුර ගොඩාක් වැඩි කරන්න එපා. ඒ නිසා වතුර ටික ටික එකතු කරලා අතේ ඇලෙන්නේ නැති ගානට පිටි ඩෝ එක අනා ගන්න ඕනේ. ඩෝ එක අනාගෙන ඉවර වෙලා පොල් තෙල් ටිකක් අරගෙන පිටි ඩෝ එක හොඳට තවර ගන්න. ඊට පස්සේ පිටි ඩෝ එක වහලා විනාඩි 10ක් 15ක් තියෙන්න ඕනේ. මම මෙතන තඹගත අලගෙඩි එකක් අරන් තියෙනවා. බිත්තර දෙකයි. මේ ටික ඔක්කොම මේ වගේ පොඩියට ග්‍රේට් කරගන්නවා. ග්‍රේට් කරන්න නැතුව මේ ටික ඔක්කොම පොඩි කරලා අරගන්නත් පුළුවන්. මම මෙතන මොසරෙල්ලා චීස් එකතු කරගන්නවා. ඔයාලට මොසරෙල්ලා චීස් තියෙනවා නම් විතරක් එකතු කරගන්න. මොසරෙල්ලා චීස් කියන එක මේකට අත්‍යවශ්‍ය දෙයක් නෙමෙයි. චීස් එකතු කරගත්තාම මේක ගොඩක් රසයි. පොඩියට කපාගත්ත ලුණු ගෙඩියක්, අමු මිරිස්, ගම් මිරිස්, ලුණු, කෑලි මිරිස් මේ ටික ඔයාලගේ රස අනුව එකතු කරගන්න. මේ ටික එකතු කරලා මේ ටිකත් එක ඩෝ එකට එනකන් හොඳට අනා ගන්න ඕනේ. මේ විදිහට අනාගත්ත අල මිශ්‍රණය මම මෙන්න මේ වගේ හැන්දකින් කොටස් කරගන්නවා. එක සමානව එන්න ඕන නිසා තමයි මේ විදිහට හැන්දකින් මම කොටස් කරගන්නේ. මේ තියෙන්නේ ඒ විදිහට හදාගත්ත අල බෝල ටික. දැන් මේ විදිහට පිටි ටිකක් ඉහගෙන අපි හදාගත්ත ඩෝ එක මෙන්න මේ විදිහට රෝල් කරගන්න ඕනේ දිගටි හැඩයට. දැන් මේ විදිහට එක සමාන කොටස් වලට කපාගෙන මෙන්න මේ වගේ බෝල හදලා තියාගන්න ඕනේ. දැන් මේ විදිහට හදාගත්ත බෝලයක් අපි රවුම් විදිහට තුනී කරගන්න ඕනේ. මම මෙන්න මේ විදිහට තුනී කරගෙන මේක එක සමාන විදිහට මේ ස්නැක් ටික එන්න ඕනි නිසා මම මෙන්න මේ වගේ කප් එකක් තියලා වටේ කපා ගන්නවා. මේක මේ විදිහට කරන්න අවශ්‍ය නැහැ. මම මේ විදිහට හදාගන්නේ ස්නැක් ටික එක සමානව එක පිළිවෙලකට එන්න ඕනි නිසා. දැන් අපි හදාගත්ත අල මිශ්‍රණයෙන් කොටසක් මෙන්න මේ විදිහට මැදින් තියාගන්න ඕනේ. මේක ගොඩාක් තුනී කරන්න එපා. ඊට පස්සේ මෙන්න මේ විදිහට ත්‍රිකෝණයක් විදිහට නමා ගන්න. නමන හැටි හොඳට බලා ගන්න. ඔයාලගේ ඩෝ එකේ මිශ්‍රණය මේ විදිහට හරි පදමට ආව නම් මේක අලව ගන්න වතුර ඕනේ නැහැ. මෙන්න මේ විදිහට අපිට ඇඟිලි දෙකෙන්
මේක අලව ගන්න පුළුවන්. ඔයාලගේ පිටිඩෝ එක ටිකක් වේලිලා වගේ නම් වතුර ටිකක් ගාලා මෙන්න මේ විදිහට මේක අලව ගන්න. මම මෙන්න මේ විදිහට මගේ ස්නැක් ටික ඔක්කොම හදා ගන්නවා. හරිම ලේසියි හදාගන්න. ඒ වගේම හරිම ලස්සනයි පෙනුමෙන් මේ ස්නැක් එක. මේ තියෙන්නේ ඒ විදිහට හදාගත්ත ස්නැක් ටික ඔක්කොම. දැන් තියෙන්නේ අපිට මේක බැද ගන්න විතරයි. මේ විදිහට ස්නැක් එක දාගන්න පුළුවන්. මේකට තෙල් ගොඩාක් අවශ්‍ය වෙන්නේ නැහැ. තෙල් ගොඩාක් ආවොත් ඔයාලට එකපාරම මේක බැද ගන්න පුළුවන්. නැත්තම් මෙන්න මේ විදිහට හැන්දට තියලා ස්නැක් එක යට කර වෙනකොට නිකම්ම ගැලවිලා තෙල් එකට යනවා. ඊට පස්සේ හැන්දෙන් ස්නැක් එක උඩට තෙල් ටිකක් මෙන්න මේ විදිහට දාන්න. ගොඩාක් තෙල් දාන්න නැතුව මෙන්න මේ විදිහට අපිට ස්නැක් එක හදාගන්න පුළුවන්. ලිපේ ගින්දර මධ්‍යම ප්‍රමාණයට තියාගන්න. දැන් අපි ස්නැක් එක අනිත් පැත්ත හරවලා විනාඩියක් විතර මධ්‍යම ප්‍රමාණයට ලිපේ ගින්දර තියාගෙන ස්නැක් ටික හදාගන්න. මම මෙන්න මේ විදිහට තමයි මේ ස්නැක් එක හදාගත්තේ. ඔයාලා try කරලා බලන්න. පිටි කෝප්පයකින් ගෙදර ඔක්කොටම බඩ පිරෙන්න කන්න මේ වගේ රසම රස ස්නැක් එකක් හදාගන්න පුළුවන්. වීඩියෝ එක බැලුවට ගොඩක් ස්තුතියි. මේ වගේම රසවත් වීඩියෝ එකකින් ආයෙත් හම්බ වෙමු.